சுரநரநந்தனிந்த பாசுர சுந்தர ரன் சீவாரர கம்பீர மஞ்சு சுபாசித சிந்து கத்தோஹாரி சிந்து காத்தோஹாரி மேருவீரங் சிரதர சஞ்சித புண்ணிய மாஹோதாதி ஜாத மங்க மஹமம்புரு அங் பனமமி கஞ்சன பிம்பவே நிந்தித தேக பிரபாதார தேஹஜினங் தேக பிரபாதார தேஹஜினங் கோர சசர பீம சீல சாதாலான அஸ்ங்கல்வன மீன் சுவந்த சாந்தும் மார பராஜய கல ஆபராஜித சரண தலே ஏத்தி சிரஸ தேபும் சரண தலே ஏத்தி சிரஸ தேபும் மே மா பிங்காந்த துன்லோ சனசன அபாயகாமி வென்னனுதும் நீல பீத சாவனக் ரஸ் மாலா பதுராலன புது சமிந்து வாந்திம் பதுராலன புது சமிந்து வாந்திம் தரசுத பாவித நேக நாரானார தேவதருமீவ காமதாதங் கரதரதாருன ராகமாதானால் ஜாலனுதாமித் மேகனிவங் ஜாலனுதாமித் மேகனிவங் நரவரவன்னித சந்நிபசங்கதி மக்கசு சஞ்சித ராக பாதம் பனமமி கஞ்சன குந்தவிகாசன விந்து நிபாமித தம்மமாம் விந்து நிபாமித தம்மமாம் தரன ஆசனம் சித்தன பாத்தன தேய லபதன மகாகாப் துராக் மினா தேவேன தேவேன சாத்ன் வக சான சன்னத் சதகம் மாவேசி வசம்சவனா சதகம் மாவேசி வசம்சவனா தேசவாசாலான ராகநாசாலான மாவத மேலோகயத்கேனா மாசித கத தேக எக்குதன் கரமிங் வந்திம் தாம் ஆத்முதுனேதானா வந்திம் தாம் ஆத்முதுனேதானா தச பால பூஜித சாது சுபாசித தேவநதீசுர சங்கநிபங் சிறிதர குங்கும கந்தவினிந்தித கோபித சங்கர சீலதாரங் கோ
gopit sangăr sile darang. Jinavar sasan mamburu hakar Pundarika nikara sadisang Panamami sukpati panna manuttar Sila balatul sangvarang Sila balatul sangvarang Deva nadi jal dharva gelov Nimal amil ban manas tana Sadhu subhasit sil guna kar Sangvar dari gunaya gena Sangvar dari gunaya gena Das bal muninduge sasana vilamed Supipuna pirisidu piyummina Pilivet saruma sirimat sangagan Vati vandimimam pasangatana Pasangatana Elova melova mulu sakvala talaye denuvan bandava sadham eliye deviyan pasuven nopenen hariye daham randava Siti vili vali Ida tappati Vecca tappati Papakari Ubhayat tappati Papang me katanti tappati Hiyo tappati duggatin gatoti Pavukala ayadelovam duk vinava Elova melova kokat nati vinava Satr apavel gosn ipadinva kalpausihivi tav dukvinva Papayalove malakadayaki bandena sitte Edi unete giyot san hindiya unete Vimasiya yutuya niti lokaya hatara ate Pauchit nova puramu jivit namati kete Minisataman ganamai niti sitanne Vanesa lanna tavakene kun hadanne Sanesa gatanohena tarhava upanne Sitanam anduru akareni kiyanne Amaya, emaya kusin per vikasita nitambani Madupakula chumbini, ritu madavilambini, lumbini nam Salvano dhyanayehidi ipid gauganang lovageva Saumarun paradava lotura budubavattapat khantimat
සාන්තිනායක අපේ බුදුරජාණන් වහන්සේ ආත්මාර්ථයත් පාපී සිටිවිල්ලත් නපුරක්ම කරන්නේය යනුවෙන් වදාළ බුදුවදන සනාථ කෙරෙවෙන ඓතිහාසික කතා පුවතක් කියන්නටයි අපේ මේ සූදානම. ගාහකොල සියොත් කැලවන මල් පිපෙන්නේ, රාතුලේ සුදු පාත කිරි ලෙස හැරෙන්නේ, අම්මාවරුන් නෙත් කඳුලින් පිරෙන්නේ, සෙනෙහස නිසා බව කවුරුද නොදන්නේ. මිනිසා අතරමුත් මිනිසා උපන්නේ, ඒ සෙනෙහසට නැහැ නොවැ ගරු කරන්නේ, පියවරු ඇතැම් ඔහු ගැනමයි සිතන්නේ, ඒ වගේ කතාවක් අද මේ කියන්නේ. කාලයේ වැලිතලාවෙන් වැසුණු යටගිය දවස බරණැස් නුවර මහා ප්‍රතාප කියලා රජ කෙනෙක් රජකම් කළා. මහරජ පදවිය ලැබ කරවනවා, චන්ද්‍රා දේවිය හායෙක් වෙනවා, බන්දා සැනසුම පෙරමාග දිනවා, මෙබාඳු දෙයක් කාලෙකින් එහි වෙනවා, සෙනෙහස සිත්වල උතුරා යන්නේ, මුව මද හස ඒ සතුට කියන්නේ, නිසිකාල් එළඹි මෙය සිදුවන්නේ, බෝසත් කුමරා පිළිසිඳ ගන්නේ, පිළිසිඳෙහියින් අප බෝසත් කුමරු දෙම ඇයපත් වීය මාඋතන තුරු ආසම සම, දස කඩ මාස ගෙවි එළඹුන දිනෙහි එම, කුමරා බිහි වුණා සනසා පිරිස හැම. අපේ පින්බර බෝසත් කුමාරයා චන්ද්‍රා දේවියට ලැබුණු දවසේ සතුටු වුණා. මුළු මහත් රාජමාලිගාවම මෙන්න මේ විදිහට, මුළු නගරෙම සැන කෙලි සිරි උතුරා යනවා, රට වැස්සන් සන්තෝසින් ඉපිලි යනවා, කුමාරයා උපන් නිසා රජු තුටු වෙනවා, මේ සොම්නස හිතේ තියන් කාලය යනවා, මේ කුමරුට නම් තබන්න නිරිඳු සිතන්නේ, ඒ ගැන දත් බමුණන් මැදුරට ගෙන්වන්නේ,
උපන්නකත හොඳින් බලා කරුණු සොයන්නේ ධර්මපාල කුමරු කියා නමක් තියන්නේ මේ ධම්මපාල කුමරු තෙමි සතුට වඩනවා මෑනියන්ගේ තුරුලේ හිඳ සිනා නගනවා කවාපුවා නාවා පුතු දැඩි කරවනවා මාස හතක් ගිය තැනේදි මෙය සිදු වෙනවා මහා ප්‍රතාප රජතුමාට දවසක් තමන්ගේ ආදරණීය පුතාව බලන්න අදහසක් පහළ වෙලා රාජදේවියත් කුමරාත් වාසය කරන මන්දිරයට යනවා මහා රාජු සිය පුතු බැලුමට යනවා අනාගතය ගැන සීන මවනවා මේ මොහොතේ තම සෙනෙහස පනවා රජදේවිය දරුවා නලවනවා නැලවින් ආදර කිරි කැටි පුතුනි උඹ හින්දායි කිරි එරුනේ දෙතන්නේ උඹ මාගේ මයි සිටිනුත් ගතිනේ නැලවිලා නිදි යන්කෝ ඉතිනේ මහරජතුමා පුතාව බලන්නට යන වේලාවේ දේවිය පුතාව මේ විදිහට නලවමින් රජු එනවා දැක දැකත් නැගිටලා ගෞරව කරන්නේ නැතුව පුතාව නලවනවා වෙනදා තමන් එනකොට නැගිටලා ආචාර කරන ඇය අද මේ ලෙසට වෙනස් වීම දකින්න මහරජතුමාගේ සිත කැළඹෙනවා කිමද මේ අරුමය නොනැගිටින්නේ ඇයි අද නොකර මට ගෞරව මෙසේ ඉන්නට කිමද කාරණ මහනිරිඳු හිතනවා යලි යලිත් හිතනවා දේවියෝ දකින්නවා නොනැගීම හිඳිනවා මහනිරිඳුගේ ඔදතෙද සිත කැළඹෙනවා කෝපය ටිකෙන් ටික මනසට ලංවෙනවා නැහැ පුතු බලන්නේ රජුවා පසු යනවා සිංහාසනේ සිට වදකයා කැඳවනවා රත්මල් පැලැඳ රතුවත් ගත දවටනවා
කඩුවද දම් ගෙඩිය අරගෙන පැමිණිනවා කාටද වද කරන්නේ අද විමසනවා මහරජතුමා මේ විදිහට අන දෙනවා සිත තුල තිබුණ කෝපයගෙන නිදන් කර මහරජු අන කෙරි එකවර හැඟුම් හැර වදකය මිහෙට වාර හෝ ඉක්මනින් වාර දේවිගේ තුරුලේ නැලවෙන පුතු ආරං වාර මේ විදිහේ කුරිරු ආඥාවක් රජුගෙන් ලැබුණාට පසුව වදකයත් සලිත වෙනවා ඒත් කරන්න දෙයක් නැහැ එදා රජ දේවිය හමුවට යන වදකයා රජ දේවියනි මිය හොඳ හැටි ආගන්න මට අනකලා පුත් කුමරාගෙන එන්න රාජදේවිය එවිට මෙහෙම කියනවා බැහැ බැහැ තෝපට මාගේ මේ දරුවා දෙන්න එන්නෙමි මමත් මහනිරිඳුව හමු වෙන්න මහරජු කෝපයෙන් වාගේ සිතමින්නේ දේවිය පුතු වඩාගෙන එතැනට එන්නේ වෙනුමැන සාමා උන්න වරදට නිරිඳුන්නේ යනුවෙන් කිය කියා දේවිය වැළපෙන්නේ මොනවා කිවත් නෑ නිරිඳුන් විමසන්නේ පනවා තිබෙන නීතියමයි සිදුවන්නේ වදකය රජු අසල පෙරහිටගෙන ඉන්නේ ඔබ දන්නවද ඉන් පාසු මොනවද වෙන්නේ රාජදේවිය තමන්ගේ දරුවත් වඩාගෙන අඳාඩා ඉන්න වෙලාවේ රාජනියෝගයෙන් වදකයා එදා මොකද කරන්නේ පින්වත්නි මුළු මහත් දඹදිව් තලාවම කම්පා කරමින් අර හත් මාසයක් වයසැති හිංචි අසරණ අහිංසක දරුවා දිහා බලාගෙන රාජනියෝගයට ඉඩකඩ සලසමින් එදා මහරජ අනට වදකය පෙර තැන දෙනවා වරදක් නැතත් මම කිවුදය කරලනවා පහරක් ගසා දෙවිට පුතු
උදුරනවා උදුරා දෙකක් උලෙන් අල්ලාගෙන යනවා කෝපෙන් දිලෙන ඇස් රුදුරුයි රාජුගේ හඬ හදවත නැගෙන කෝපයේ ගිනි නොමැත මැඩ ඇහුනත් මැනියන් වැළපෙන වියරු හඬ අනකරනවා තිය පිය දම් ගෙඩිය උඩ නැහැ මට ගරු කළේ ඒයි සිතා පිය මට කළ වැරැද්දට දඬුවම් කරාපිය වදකය මියානය හොඳ හැටි ආසාපිය ඔය පොඩි එකාගේ අත් දෙක කපාපිය මේ ආකාරයට තමන්ගේ ආදරණීය පුතාගේ දෑත කපලා දාන්න කියලා අනකරන මහා ප්‍රතාප රජුරුවන්ගේ දෙපාසල වැඳ වැටෙන රාජදේවිය ඇයිද සාමීනි මියන දෙන්නේ ඔබගේ නේද මේ පුතා ඔහු නොවෙයි මේ වරද කෙරුවේ මමයි මගේ අත් ගනු කපා ඇයි පෙනින්නේ නැද්ද හිමියනි දම් ගෙඩියේ හඬනවා පුතා කරන වදයක් මිමට කළ මැන පුතුට වද දෙන්නට එපා මොනවා කීවත් නැහැ මහරජු අන්නේ පැනවු අනෙහි නැවෙන සක් කරන්නේ වේගෙන් කඩුව පුතු ළඟටයි ඇදෙන්නේ වදකය පුතුගේ අත් කපලා දමන්නේ මහරජු වනට දරුසෙනෙහස පර දිනවා දම් ගෙඩියෙන් වැටුණු අත් බිම දඟලනවා අඬ අඬ මෑනියන් ඒ අත් අහුලනවා
උකුලේතියාගෙන සිඹ සිඹ වැළපෙනවා මව වැළපුණත් අපරාධය ඇහින් දැක පව පින නොදත් නොමදත් ගති අහිංසක යල්ලියන්න කරයි හරවනු මගේ සිතෙන් සැක කපපිය කකුල් දෙක කපපිය කකුල් දෙක දේවිය එපායයි හිමියනි පවසනවා ජීවය ටිකෙන් ටික පුතුගෙන් වෙන් වෙනවා අසරණ පුතා දම් ගෙඩියේ දඟනවා දෙක කුල වෙන්ව බිම වැටිලා නාලියනවා මාස හතක් පමණ වයස ඇති තමන්ගේ ආදරණීය පුතාගේ අත් දෙක කපලා ඊළඟට දෙපා කපලා දැම්මට පස්සේ වේදනාවෙන් අඬන අම්මා දම් ගෙඩිය පල්ලේ වැටිලා තියෙන කකුල් දෙකත් උකුලේ තියාගෙන අඬමින් එදා පින්වත්නි වදකයාටත් ඒ වගේම මහරජුරුවන්ටත් එපා කියලා කිව්වත් අහන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි අම්මා කතා කරලා කියනවා ස්වාමීනි අත්පානති කුමාරයාව හරි මට ආපසු දෙන්න කියලා එහෙම කිව්වත් එදා සිද්ධවන්නේ නැහැ ඒ කිසිම දෙයක්. නැහැ දේවියට ඒ ටිකවත් හිමි වෙන්නේ කාටද දෙවියනේ මේ දුක පවසන්නේ රතුලේ විලක පුතු අත පය දඟ ලන්නේ පුතුගේ බෙල්ල කැපුමට රජු අන්න දුන්නේ දෑත දෙපාය නාලියනු දැක අම්මාඬනවා ඈත මෑත බලමින් පිළි සරණ සොයනවා කැපුව බෙල්ල දුටුව ගමන් තව කැළඹෙනවා ඒ සියල්ල තුරුළු කරන් අම්මාඬනවා සිනාව නැගු පරදන කෝකිල නාදේ මට නැති වුණා මාලාද ආශිරිවාදේ
netive de daru se ne pili band avbode mon hitakind keruemi aparade දෙක පපුවට ගහගා රජුට කියනවා නැහැ කිසිවක් පිළිගත්තේ සැකය දිනනවා දේවිය කොපමණ හැඬුවත් වදය කෙරෙනවා අහිමාල නමැති වදය කරන්න යනවා අත පය නොමැති කඳ අහසට දමන්නේ ගත මිස සිතක් නැති රජෙකුයි කියන්නේ පෙති පෙති ගැසෙනවා කොහොමද බලන්නේ වදමල් පෙති කපනුවාගේයි කපන්නේ හදවත පිරි ඉතිරියන් දුක නම්මා මීමස් කැලි අවුලාගෙන අර අම්මා පිලි සරණක් වෙන්න කිසිවෙකු නැත සම්මා දුක කිය කියා රජගේයි වටයයි අම්මා මිසේ මුළු ලොවම දුකට පත් කරවමින් අසරණ දරුවව කෑලි කෑලිවලට කපලා දැම්මට පස්සේ ඒ කෑලි සියල්ලම එකට එකතු කරගෙන තුරුල් කරගෙන අර ආදරණීය අම්මා පින්වත්නි පුතා ගැන සිත සිතා දුක් වෙන්නේ මෙහිමයි විලාප තියන්නේ මෙහිමයි නුඹේ පියතුමා මහත් සෙනේ හස පිරුවා මම නොම නැගිටෙන් අප ගැන සැක කෙරුවා මගේ සුදු පුතේ ඉවසා ඉන්නට බැරුවා කොහොමද ඉවසන්නේ නුඹ කුළුඳුල් දරුවා නෑදැකෙනෙක් හිතමිතුරෙක් නොමැත පුතේ හිටියානම් මේ බඳු විපතක් වේද පුතේ වාවනු නොහැක ඇතිවෙන දුක් ගින්න හිතේ අම්මා එක්ක නුඹ තරහා නොවෙන් පුතේ මොහොතක් නුඹ
නැතිව මට බැහැ කියමි යලි ඇය පසුනේ අපාමන සෙනේ හසක වෙලි නැතිවුනින් කනගාටුවේ අඳුරේ ගිලි අම්මා මැරි වැටුනා බිම පොළොව පැලි කෙනෙක් ලාය පැලිලා මිය යන්නේ ඒ අම්මාගේම පුතු මිය පරලොව යන්නේ කැකුලයි මාලයි පොළොවේ ගිමිදන් වෙන්නේ ඔබ දන්නවාද ඉන් පාසු මොනවාද වෙන්නේ එදා මේ ආකාරයට අර ආදරණීය දරුවා ඒ දරුවා මලසොවින් මිය ගිය දයාබර මෑණියනුත් එක තැන මැරී වැටුණට පස්සේ නගරවාසීන් එකතු වෙලා පින්වත්නි අම්මයි පුතයි සොහොනට අරගෙන යනවා හිත් පිට තියන කොයි කවුරුත් වැළපෙනවා එක් කොට සිරුර එයි දර සෑයක් තනවා ආදාහනය කරලා ආපසු යනවා සිංහාසනේ මහරජු පෙර වැඩ ඉන්නේ බිසවයි පුතයි ගැනමයි සිතිවිලි එන්නේ කළ මහවැරැද්දට සිත කම්පාවෙන්නේ ගත සිත විපිලි සාරවි දුක දැඩි වෙන්නේ නිරින්දා උඩු මහලේ සිත සිත දුක් වෙනවා කළ අපරාධයට නිසි දඬුවම් දෙනවා නොමිනිස් කම් නිසා මිනිසා වෙනසෙනවා උඩුමාලේ ලෑලි පැලිලා පෙරලෙනවා සිංහාසනේ වාඩි වෙලා තමන්ගේ දරුවට කරපු අපරාධය ගැන දරාගන්න බැරි වේදනාවකින් ඉන්න වෙලාවේ උඩුමාලේ ලෑලි ඉබේටම පැලිලා මාලයෙන් මාලයට තට්ටුවෙන් තට්ටුවට මේ මහරජතුමා එදා බිමට වැටිගෙන එනවා අවසානයේදී පහතම මාලයට වැටුණට පස්සේ මේ ලෝවේදීම කරපු පාප පාටි සංදෙනවා ගණකඩ බොල් පොලොව පැලි විවර සැදෙනවා
දරාගන්න බැරි දුක් ගින්දරක් දැනෙනවා රජු ආවිති මහ නරකාදියට වැටෙනවා සෙනෙවන්ත අම්මිතාත් තේයාගන්න බනිරෙසට වෙයි කළ පව් පින් පල දෙන්න අනේපා පව් කරලා පසුව තැවෙන්න වනේ පිපුන මලක් වුවත් ඕන රකින්න පියා පුතා මරයි පුතා පියා මරනවා මව දරුවෝ මරයි දරුවෝ අම්මා මරනවා මේ වගේ පණිවිඩ කොතෙකුත් කනට ඇහෙනවා ගුණදම් නැති ලොවට පාප අඳුර ගලනවා එලොව මෙලොව දෙකම තැවෙයි අය පවුකාර වෙන කෙනෙකුට නොවෙයි තමන්තමයිනෙ බාර නෙත් දෙක ඉදිරියේ ඇත්තේ සසර කි ගෝර එය හරහයි ඇත්තේ නිවනට යන පාර විඳගත් මේ දහම් රසය මනස බැඳේවා යහපත් මාවතක ඔබේ නුවන් රැඳේවා මනුලොව සත්වල තලයම සුවපත් වේවා අජරාමර නිවන් සුවය සැමට ලැබේවා අජරාමර නිවන් සුවය සැමට ලැබේවා අජරාමර නිවන් සුවය සැමට ලැබේවා